හලෝ කොහොමද හැමෝටම අයිබෝන්. ඉතින් අද මම වීඩියෝ එකේදී කතා කරන්නේත් Google සම්බන්ධයෙන් දෙයක්. ඉතින් මොකද්ද මේ Google සම්බන්ධයෙන් මෙච්චර වීඩියෝ කරන්න හේතුව? මොකද Google සම්බන්ධ වීඩියෝස් මට ගොඩක් කරන්න උවමනාවක් තිබ්බා. මම හොයාගත්ත ගොඩක් දේවල් ඔයාලටත් පෙන්වන්න ඕන හින්දා තමයි මම YouTube channel එකක් හැදුවේ. ඉතින් ඒකින්ද ඒකේ ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ඔයාලට පෙන්වන්න තමයි මම මේ Google සමාගමේ තියෙන තවත් ඇප්ලිකේෂන් එකක් එහෙම නැත්නම් සර්විස් එකක් සම්බන්ධව ඔයාලට විස්තර ගෙනල්ලා තියෙනවා. ඉතින් Google සමාගමේ ගත්තොත් අපිට තියෙනවා Google ගොඩක් දේවල්. ඉතින් මේකෙදි අද මම කතා කරන්නේ මේ Google Assistant එකේ තියෙන පට්ටම සුපිරිම ෆීචර්ස් එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් මේ සම්බන්ධයෙන් Google Assistant කවුද කියලා බලා ගන්න. YouTube එකේ ගොඩක් YouTubersලා මේ වෙනකොටත් වීඩියෝ සෑහෙන ප්‍රමාණයක් කරලා දිනවා. ඒකින්ද මම විශේෂයෙන් මේ සම්බන්ධ වීඩියෝක් කරන්නේ නැහැ ඔයාලට. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඔක්කොම බලන්න කවුද මේ Google Assistant කියලා ඔයාලට දැනගන්න. ඉතින් සරලව මම පොඩ්ඩක් කියන්න. Google Assistant කියන්නේ අපේ ෆෝන් එකේ ඉන්න virtual assistant කෙනෙක්. සාමාන්‍ය ඔයාලගේ කම්පැනි එක ඔයාලගේ ගෙදර assistants ලා ඇති සමහර විට ගෙවල් වල නැහැ බොහෝ දුරට කම්පැනි වල තමයි assistant ලා ඉන්නේ. එයා කරන්නේ එයාගේ රාජකාරිය තමයි අපිට අවශ්‍ය තොරතුරු ලබා දෙනවා ඉතාමත් ඉක්මනට. අපේ වැඩ කටයුතු සාර්ථක කරගන්න උදව් වෙන එක තමයි assistant කරන්නේ. ඉතින් ෆෝන් එකෙත් ඒ වගේ assistant ලා ඉන්නවා. දැන් ඔයාලා ගත්තොත් එහෙම Apple සමාගමේ iPhones වල දැන් i කියන අකුර අයින් කරගෙන යන ගමන් ඉන්නේ Apple කියන ෆෝන්ස් වල ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Siri. එයත් මාරයි, එයත් පට්ට. ඒ වගේම Samsung සමාගමෙත් අලුත් රිලීස් කරා Bips කියලා එකක්. Windows PC වල ඉන්නවා Cortana කියලා කෙනෙක්. ඒ වගේම Android සම්බන්ධ මේ හැම ෆෝන් එකකම දැන් එන අලුත් ෆෝන් හැම එකකම මේ Google Assistant include වෙනවා. ඉතින් ඔන්න ඔය සම්බන්ධයෙන් තමයි Google Assistant සම්බන්ධයෙන් සරලව ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් මේ Google Assistant එක use කරලා අපිට ගොඩක් දේවල් පාවිච්චි කරන්න පුළුවන්. Google Assistant ඉන්න ෆෝන් එකේ ආ enable වෙලා ඉන්නේ. එයාට පොඩි command එකක් දෙන්න විතරයි ඕනේ. එයා wake up වෙනවා. ඉතින් මම දැන් ඒ command එක දෙන්න යන්නේ නැහැ. මොකද මම ෆෝන් එකෙන් මේ වීඩියෝ ඔක්කොම රෙකෝඩ් කරන්නේ. එහෙම වුණොත් එයා ඇහැරෙනවා. ඉතින් මම වීඩියෝ එකේදී මුලින් කතා කරපු විදිහට Google සම්බන්ධයෙන් Google Assistant ගේ අලුත් වැඩ කැලලක් ගැන තමයි කතා කරන්නේ. මේක අලුත් නැහැ. අපිට අලුත් වුණාට මේක ගොඩක් දැන් කල් රිලීස් වෙලා අපි නොදැන තමයි මේක හැංගිලා තිබ්බේ. Google Hum ගැන. ඉතින් මොකද්ද මේ Google Assistant ගේ Google Hum කියන්නේ? ඉතින් Google Hum කියන්නේ දැන් ඔයාට පුළුවන් නම් සින්දුවක් කියන්න. ඔයා ඒ සින්දුව කියන කාලයක් කියාගෙන යනකොට ඔයාට ඒ සින්දුව අමතක වෙනවා. ඔයාට පුළුවන් වෙනවා ඒ සින්දුව හොයන්න ඉන්ටර්නෙට් එකේ. හිතන්න ඔයා දැන් සින්දුවක් කියනවා නම් ඔයා ඒ සින්දුව දන්නව නම් ඒකේ මොකද්ද තියෙන තනුවක් මොකක් හරි ගහනවා කියමුකෝ. හිතන්න අපි ඩෙස්පැසිටෝ ගත්තා කියන මම උච්චාරණ හරි දන්නේ නැහැ. ඒ සින්දුව ඔයාට පුළුවන් වෙනවා Google search කරලා ගන්න. හැබැයි ඔයාට හදිසියවත් ඒ සින්දුව අමතක වුණොත් ඒ කියන්නේ ඔයාට ඒ සින්දුව අමතකයි. හැබැයි ඔයාට ඒක මුමුණන්න පුළුවන්. අපේ හම් නාදේ. හිතන්න ඔන්න ඔය විදිහට හරියට පැට්‍රිකල් නැහැ මට ඒක. මේ ඒ විදිහට ඔයාලට හම් එකක් දෙන්න පුළුවන් නම් මේ Googleට පුළුවන් මේ Google Assistant ඉන්න Google Humට පුළුවන් ඒක කැප්චර් කරගෙන ඒකේ තියෙන ෆ්‍රීකවන්සිස් අනුව ඔයාට ඒ අවශ්‍ය සින්දුවම හොයලා දෙන්න හැකියාවක් තියෙනවා Google Humට. ඉතින් මේක මම කරාට පස්සේ මමත් නිකන් එක්සයිට් වෙලා ගියා මේක මාරයි කියලා. ඉතින් ඔයාලටත් ඒක මාර කරන්න තමයි මම ඇවිල්ලා තියෙන්නේ මේ වීඩියෝ එක ගෙනල්ලා. ඒ වගේම අපිට පුළුවන් දැන් හිතන්න ඔයා TikTok හරි මොකක් හරි ඔය ඇප්ලිකේෂන්ස් වල අමුතු සින්දු යනවනේ ඔය කට්ටිය පොඩි ෂෝට් වීඩියෝස් වල. අර ඒ සින්දුවක් ඔයාට දැන් ඕනේ නම් ඔයාටත් ඒ සින්දුව ඩවුන්ලෝඩ් කරගන්න. හැබැයි ඔයාට ඒ ඩවුන්ලෝඩ් කරන්න බෑ ඒ සින්දුව හොයාගන්න බෑ. මොකක්ද ඒ සින්දුවේ මැදින්නේ තියෙන්නේ. මේ කොහොමද ඒක හොයන්නේ? ඒක අමුතු භාෂාවක්. මට ඒ භාෂාව කැප්චර් කරන්න බෑ. ඉතින් මේ වගේ වෙලාවලත් Google Hum යූස් කරන්න පුළුවන්. ඔයාට පුළුවන් වෙනවා Google Hum ඕපන් කරලා මම ඒක පෙන්නන්න වීඩියෝ ඉස්සරහට ගිහිල්ලා ඔයාලට පුළුවන් වෙනවා ෆෝන් එක ළඟින් තියලා මේ මියුසික් එක ප්ලේ කරපු ගමන් එයා කැප්චර් කර ගන්නවා මේ මියුසික් එක. ඒක එයා පටගාලා Google search engine එකෙන් හොයලා දෙනවා අපිට පහසුවෙන්ම. ඉතින් ඔන්න ඔය දේවල් තමයි වීඩියෝ එකේදී කතා වෙන්නේ. මම දැන් පෙන්නන්නම් ස්ක්‍රීන් රෙකෝඩ් වලට ගිහිල්ලා අපි කොහොමද මේක හරියට වැඩ කරන්නේ මේක මොන විදිහට වැඩ කරන්නේ කියලා ඔයාලව වීඩියෝ වලට ගෙනියලා. එහෙනම් ඔන්න අපි යනවා ස්ක්‍රීන් රෙකෝඩ්ස් වලට. ඔන්න මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ අපි කොහොමද මේ Google Assistant ඇතුලේ තියෙන Google Hum use කරලා අපේ අදාළ සින්දුවක් search කරගන්න කියලා. ඉතින් අපි මේක කරන්න නම් අපේ Google Assistant එක ඉස්සලාම open කරගෙන ඉන්න ඕනේ. ඉතින් Google Assistant ගැන දන්නේ නැති කට්ටිය පොඩ්ඩක් Google Assistant කවුද කියලා හොයලා බලන්න. එහෙම නැත්නම් ඔයාලගේ phone එකේ home button එක තියෙනවා. ඒ home button එක ඔයාලා press කරන් හිටියම Google Assistant එක launch වෙනවා.
ඒ කියන්නේ ගොඩක් වෙලා press කරන් ඉන්න. එතකොට Google Assistant එක ඔයාලට පුළුවන් එතනින් open කරගන්න. ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට Google Assistant එක command වගේක් දෙන්න පුළුවන්. ඒ commands දෙකයි තියෙන්නේ. මම මේ commands දෙක කියනවා. දැන් මේ commands දෙක කියනකොටත් phone එක අපේ wake up වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ command දෙක තමයි OK Google කියන command එක. ඉතින් මේ OK Google කියන command එක දුන්නාට පස්සේ Google Assistant open වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ what is this song මේ වගේ එක command එකක් දෙන්න. ඊට පස්සේ අපිට අදාළ සින්දුව මුමුණන්න හරි ඒ සින්දුවක් play කරන්න හරි ඒ සින්දුවක් Google Assistant කොහොම හරි අහන්න සලස්වන්න ඕනේ. එතකොට Google hum මාර්ගයෙන් අපිට මේ music එක මොකක්ද කියලා හොයලා දෙනවා. ඉතින් මම දැන් ඔන්න ඒක පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න යන්නේ. මම මේ වෙලාවේ මුමුණන්න යන්නේ සින්දුවක්. ඒක මුමුණලා බලමු මොන විදිහටද ඒක අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ කියලා. Hey Google, what is this song? Sounds like one of these. මම ඒ කිව්වේ Despacito කියන music එක. ඉතින් ඒක දැන් ඔයාලට පුළුවන් මේ විදිහට ඇවිල්ලා තියෙනවා බලාගන්න. ඉතින් මේ විදිහට මම එකක් උඩ ක්ලික් කරලා පෙන්නන්නම් මේ music එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට උඩ ක්ලික් කරාට පස්සේ මේ music එක හරියටම අඳුරගන්න. ඉතින් දැන් මේක YouTube වලින් මෙන්න මේ විදිහට play වෙනවා. මම music එක play කරන්න යන්නේ copyright එකක් ඇදුනොත් එහෙම මට පාඩු නිසා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි music එකක් හම් නාදෙන් අපි මුමුණලා මේ music එක මොකද්ද කියලා අහන්න යන්නේ. දෙවෙනි ක්‍රමයේ විදිහට මම පෙන්නන්න යන්නේ මම වීඩියෝ එකේදී මුලින් කිව්ව විදිහට අපි කොහේ හරි TikTok හරි මොකක් හරි application එක shortly පොඩි clip එකක් හම්බුනොත් ඒ clip එකට අදාළව තියෙන music එක මොකද්ද කියලා තමයි දැන් මම ඔයාලට පෙන්නන්න යන්නේ. ඉතින් ඒක කරන්න මම computer එකට යනවා. computer එකේ music එක play කරන්න ඊට පස්සේ Google Assistant open කරලා අපි බලමු එයාට මේක capture කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම music එක select කරගත්තා. මේ තියෙන මේ music එක මම ඔයාලට පෙන්නන්නම්. දැන් මම මේ music එක play කරලා බලන්න හදන්නේ Google Assistant මාර්ගෙන් අපිට මේක Google hum යොදාගෙන මේ music එක track කරගන්න හැකියාවක් තියෙද කියලා. Hey Google, what is this song? That one's a Whedon Yanawa feat. Funky Dirt, Sheenal and Murshad by Yohani. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ පොඩි කාලයක් ඇතුළත මේ music එක මොකක්ද කියලා Google ට හොයාගන්න හැකියාවක් තිබයි. ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් Google hum use කරලා music එකක් සරලව හොයාගන්න. ඔන්න මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා ගොඩක් දේවල් දැනගන්න ඇති මේ Google hum සම්බන්ධයෙන්. Google Assistant නැති phones තියෙනවා නම් ඇත්තටම දුක මමත් පාවිච්චි කරා. මම ළඟදී නම් තමයි මේ Google Assistant පාවිච්චි කරන ෆෝන් එකට ආවේ. මාර මාසෙක Google Assistant පාවිච්චි කරන එක මාර වැඩ ගොඩක් තියෙනවා Google Assistant ගේ. ඔයාලගේ ෆෝන්ස් වල තියෙනවා නම් ප්‍රයෝජනෙට ගන්න. ප්‍රයෝජන නොගෙන ඉන්න එපා. එයා මාරම ෆ්‍රෙන්ඩ්ෂිප් අපිට හැම දෙයක්ම අපේ ඇසිස්ට් කරලා දෙනවා. ඔන්න ওই දේවල් ටික තමයි වීඩියෝ එකේ අද කතා කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, comment කරන්න, subscribe කරන්න අනිවාර්යෙන් අපේ channel එක. ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලා ගන්න හැකියාවක් තියෙනවා. share කරන්න ඔයාලගේ නොදන්න යාළුවන්ට. අපි එහෙනම් අලුත් වීඩියෝත් එක හම්බෙමු. අද මං ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.